ඔබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් ඔන්න අදත් අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද හිතුවා ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් කරන්න ඕන කියලා. වෙනස් විදිහේ වීඩියෝ එකක් කියන්නේ ටිකක් වාහන වලට කැමති අයට, වාහන මොඩිෆිකේෂන් පැත්තට කැමති අයට මම හිතුවා ඉලෙක්ට්‍රොනික සයිඩ් එකෙන් දෙන්න පුළුවන් පුංචි අයිටම් එකක්. සහ අපි බැටරිය ගැන ගොඩාක් දෙනෙක් වාහනේ බැටරියේ කල්පවත්ම ගැන හිතන අයට මම හිතුවා මේ වීඩියෝ එක අරගෙන එන්න ඕන කියලා. ඉතින් මම අද අරගෙන ආවා මෙන්න මේ ඕගොල්ලොන්ට පේන්න තියෙන C6 එහෙම නැත්නම් H4 මොඩල් එකට අයත් LED headlight එක ගැන තමයි අද ඕගොල්ලෝ දැනුවත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා මෙන්න මේ විදිහේ box එකක තමයි අපිට මේ headlight දෙක ඇසුරුම් කරලා අපිට එවන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට මේ box එක දැන් open කරගන්නම්. open කරගත්තාම ඕගොල්ලොන්ට මේකේ බලා ගන්න පුළුවන් user manual එක. එහෙම නැත්නම් මේ user manual එක හරහා අපිට පුළුවන් මේක සම්බන්ධ කරන්නේ කොහොමද කියන එක ස්ටෙප් 4ක් යටතේ අපිට ඒගොල්ලෝ දැනුවත් කරලා තියෙනවා. ඉතින් ඒක නිසා බොහොම ලේසියෙන් සරලව මේක සම්බන්ධ කරගන්න පුළුවන්. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේකේ headlight දෙක. ඉතින් headlight දෙක බැලුවටම හරිම ලස්සනයි. ඒ විතරක් නෙවෙයි මේකේ wire එකත් ටිකක් ශක්තිමත් විදිහට නිර්මාණය කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි ඉදිරිපස LED bulb එක සහ heat sink එක බලා ගන්න පුළුවන්. තවත් විශේෂාංගයක් තමයි මේකේ පිටිපස්සේ cooling fan එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ cooling fan එක හරහා මේ LED bulb එක රත් වෙනවා නම් ඒ රත් වීම සම්පූර්ණයෙන්ම සිසිල් කරනවා මේ cooling fan එක හරහා. ඉතින් මේ ඇලුමිනියම් frame එක නැත්නම් ඇලුමිනියම් heat sink එක සිසිල් කිරීම තුළින් LED bulb එකේ තාපය නිවෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඉස්සරහා tray එක අපිට ගලවලා මෙන්න මේ විදිහට බොහොම පරිස්සමෙන් අතට ගන්න පුළුවන්. මම වාහනයට සම්බන්ධ කරද්දී කියන්නම් ඇයි අපි මේක ගලවන්නේ කියන එක. ඉතින් මේක හයි කරන්නත් ඕන. හරිම ලේසි. ඕගොල්ලන්ට මෙතන පේන ඩොට් එකක් තියෙනවා මේකේ. මෙතන ඉරක් තියෙනවා පේනවා. ඉතින් මෙන්න මේකේ තියෙන ඕගොල්ලන්ට පේනවා. ඉතින් මම හිතනවා මෙන්න මේ ඩොට් එකට මේ ඉර ගානට මෙන්න මෙහෙම තියලා තද කරලා ඉවර වෙලා අපිට කර කැවීමට පමණයි තියෙන්නේ. ඊට පස්සේ බල්බ් එක නිකම්ම සම්බන්ධ වෙනවා. ඉතින් මම දැන් ඕගොල්ලන්ට මේකේ ඉදිරිපස LED බල්බ් එක බලා ගන්න පුළුවන්. දෙපැත්තෙම මේකේ LED light දෙකක් තියෙනවා. ඉතින් මම දැන් මේක වාහනයට සම්බන්ධ කරන්න හිට පෙන්නන්නම්. අපි මුලින්ම මේකේ කවුලින් එක මෙන්න මේ විදියට 10 යතුරකින් මේක සම්පූර්ණයෙන්ම ගලව ගන්න ඕන. ඉතින් මේක ගලව ගත්තාම ඕගොල්ලොන්ට දැන් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට headlight එක කලින් මගේ තිබුණු headlight එක මෙන්න මේ විදියට දිස් වෙනවා. ඉතින් මම මෙන්න මේ විදියට මේකේ power wire එක එමන් නැත්නම් headlight එකට විදුලිය ලබා දෙන power cable එක මෙන්න මේ විදියට පරිස්සමෙන් ගලව ගන්න මෙන්න මේ විදියට. ඉතින් මේකේ power cable එක මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. මේක ඇවිල්ලා Mahindra Bolero cab එකක්. ඉතින් මම මෙන්න මේ විදියට මේකේ knob එකක් තියෙනවා. එහෙම නැත්නම් rubber knob එකක්. මෙන්න මේ knob එක බොහොම පරිස්සමෙන් මම ඒකත් හිමීට මෙන්න මේ විදියට ගලව ගන්නවා. ඉතින් ගලව ගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මේකේ රබර් washer එකෙන් තමයි සම්පූර්ණ මෙම ලයිට් එක කවර් වෙලා තියෙන්නේ. ඉතින් මම මෙන්න මේ විදියට දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ තියෙන හෙඩ්ලයිට් එක අපි කොහොමද ගලවන්නේ කියන එකත් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මෙන්න මේ පුංචි කම්බිය ඇතුළට ප්‍රෙස් කරලා එමන් නැත්නම් ඇතුළට ප්‍රෙස් කරලා ඉහළට උස්සන්න විතරයි තියෙන්නේ. මෙන්න මේ විදියට මෙන්න මේ විදියට පරිස්සමෙන් ගලව ගත්තාම අපිට මේ කම්බිය මෙහෙම හිමීට මෙහෙම උඩට තල්ලු කරලා බල්බ් එක අපිට අතට ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි හෙඩ්ලයිට් එකක් ගලවන්නේ. ඉතින් මේ මගේ තිබුණ හෙඩ්ලයිට් එක ෆිලමන්ට් බල්බ් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මම මේක අයින් කරලා තමයි මගේ LED බල්බ් එක සම්බන්ධ කරන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ box එක නැවතත් අයින් කරගෙන මෙන්න මේ විදිහට ලයිට් එකක් අරගෙන ඒ ලයිට් එකේ මම ඔයගොල්ලන්ට කිව්වා මෙන්න මේක අපි මුලින් ගලව ගන්න ඕන කියලා. ඒක ගලව ගන්න ඇයි කියන එක මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් මේකේ මේ ලයිට් එකේ ඇවිල්ලා ඉස්සරහා LED light දෙපැත්තෙම මේකේ light දෙකක් තියෙනවා. ඉතින් ඒකෙන් තවත් අපිට ආලෝකය ටිකක් වැඩි වෙලා තමයි එන්නේ. ඉතින් මම මේක මුලින් පෙන්නන්නම් පත්තු කරලා මෙන්න මේ විදිහට මම සම්බන්ධ කරා. දැන් headlight එක on කරලා තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ dim pull එක කොහොමද වැඩ කරන්නේ කියන එක. ඉස්සරහට පස්සට මෙන්න මේ විදිහට ගමන් කරනවා. ඉතින් ඒ තුලින් මේකේ ආලෝකය බලා ගන්න පුළුවන්. ඊළඟට මම කිව්වා මෙන්න මේක අපි ගලවලා මුලින් අතට ගන්න ඕන කියලා. මොකද අපිට සම්පූර්ණයෙන්ම LED බල්බ් එක සම්බන්ධ කරන්න බෑ. ඒක දිග වැඩි නිසා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා අර උඩ කට්ට තුනක් තියෙන. ඒ කට්ට තුනට සම්බන්ධ වෙන විදිහට මෙන්න මෙහෙම පරිස්සමෙන් මේක හේතු කරලා ඊට පස්සේ ඒක හිමීට එහෙම තද කරාම මේ විදිහටම තියෙනවා. ඊට පස්සේ හිමීට අරගෙන මෙන්න මේ විදිහට කම්බිය නැවතත් පරිස්සමෙන් මෙහෙම පාත් කරලා අර විදිහටම ඔයගොල්ලන්ට පේනවද දැන් පොඩ්ඩක් ඉන්න. හරි. මෙන්න මේ විදිහට අර
කට්ටේ ඇතුළට මෙන්න මෙහෙම ඉහළට තල්ලු කරලා නැවතත් පල්ලෙහාට කරාම ඒක නිකම්ම සම්බන්ධ වෙනවා. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේ බල්බ් එක අපි සම්බන්ධ කරන්නේ කියන එක. ඉතින් දැන්ම සම්බන්ධ කරන්නේ නැහැ. මේ තව පුංචි දෙයක් කරන්න දෙනවා අපිට. ඉතින් ඊට කලින් මම මේක සම්බන්ධ වෙන විදිය මම කියන්නම්. මේ LED light එක උඩට යටට තියෙන විදියට තමයි අපි කරකවල හදා ගන්න ඕනේ. ඉතින් ඊට කලින් ඔයගොල්ලන්ට මම මතකයි කිව්වා වීඩියෝ එක පටන් ගන්නකොටම ඩොට් එක සහ ඉර. ඉතින් අන්නේ දෙකට ගානට සම්බන්ධ වෙන විදියට අපි අර කෑල්ල තියලා මෙන්න මේ විදිහට කරකවලා මෙහෙම වටේට කැරකුවාම මේ අදාළ තැන් දෙක එකට සම්බන්ධ වුණාම මේ විදිහට ඇතුළට නිකම්ම යනවා. ඊට පස්සේ අපිට මෙහෙම කරකවලා අවශ්‍ය විදිහට සම්බන්ධ කරගන්න විතරයි තියෙන්නේ. ඊළඟට අපිට මේ කනෙක්ෂන් එක දෙන්න තියෙන්නේ. ඉතින් අපිට ඊට කලින් පුංචි දෙයක් කරන්න තියෙනවා. ඔයගොල්ලන්ට මතකයි මම මේක මුලින්ම ගලවනකොට මෙතන රබර් වොෂර් එකක් තිබ්බා. ඉතින් අපිට ඒක අයින් කරන්න බෑ. අපි ඒකත් මේකට සම්බන්ධ කරන්න ඕන. ඉතින් එතකොට තමයි වැඩේ නීට් වෙන්නේ. ඉතින් මෙන්න මේක මට හයි කරන්න බෑ. මොකද මේ සිදුර පුංචි නිසා. ඉතින් ඒ නිසා මම මේකේ ඉස්සරහා කෑල්ල පොඩ්ඩක් කපලා ඉවත් කරගන්නවා පිහියකින්. කපලා ඉවත් කරගත්තාම මෙන්න මේ විදිහට ලස්සනට ෆෑන් එක එළියට හිටින විදිහට ගානට රබර් වොෂර් එක අපි ලයිට් එකට බස්සන්න පුළුවන් මේ විදිහට. ඉතින් ෆිනිෂ් විදිහට අපිට වැඩේ ඉවර කරන්න පුළුවන්. ඉතින් ක්ලිප් එක සම්බන්ධ කරන්න විතරයි දැන් අපිට තියෙන්නේ. ඉතින් මේක කරන්න එච්චර දෙයක් නෙවෙයි. ඕගොල්ලන්ට නෝමල් මේ ක්ලිප් එක මෙතන සම්බන්ධ කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් කැමති නම් පුළුවන් එක එක වාහනවල එක එක විදිය නිසා මෙතන ඕගොල්ලන්ට පුළුවන් මේකේ වයරින් එක එහෙම නැත්නම් මේ ක්ලිප් එක ටේප් කරගන්න පුළුවන්. ඉතින් මම මේක ටේප් කරන්න යන්නේ නැහැ. මොකද මේක ගැලවෙන්නේ නැහැ කියලා මට 100%ක් විශ්වාසයි. ඉතින් ඒ නිසා මම මේක මෙන්න මේ විදියට ඇතුළෙන්ම තියලා දැන් මම ඕගොල්ලන්ට පෙන්නන්නම් මගේ ෆිලමන්ට් බල්බ් එක. එහෙම නැත්නම් කලින් තිබිච්ච බල්බ් එකේ එළිය තමයි මේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් කහ පාටට තියෙන්නේ. ඉතින් දැන් අපි අලුතෙන් බල්බ් එකක් සම්බන්ධ කරා. ඉතින් මේ LED වල තියෙන විශේෂත්වය තමයි ගොඩාක් විදුලිය වැය වෙන්නේ අඩුවෙන්. ඉතින් දැන් මෙන්න මේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ සුදු පාටට තියෙන්නේ අපි අලුතෙන් දාපු අපේ හෙඩ්ලයිට් එක. මම නැත්තම් අපේ බල්බ් එක තමයි මේ තියෙන්නේ. ඉතින් සුදු පාටට. ඉතින් ඩිම්පුල් කරාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් සම්පූර්ණයෙන්ම මේකේ වෙනස ඔයාලටම තේරෙනවා. ඉතින් තවත් මේකට අමතරව පුංචි දෙයක් ඕගොල්ලන්ට කියන්න පුළුවන්. ওই සයිඩ් එකේ තියෙන සුදු පාට බල්බ් එක. ඒකත් ඕගොල්ලන්ට LED ම කරගන්න පුළුවන්. ඒ බල්බ් පුංචි බල්බ් කඩවල වල තියෙනවා ගන්න. මෙන්න මේ වගේ පුංචි බල්බ් එකක් තියෙන. ඉතින් මේ වගේ එකක් සම්බන්ධ කරගත්තාම සම්පූර්ණයෙන්ම ඉස්සරහා ලයිට් එක LED බවට පත් කරගන්න පුළුවන්. පේනවනේ පුංචි උනාට ගොඩාක් එළිය තියෙන. ඉතින් හරිම ලස්සනයි. ඉතින් පුංචි මුදලක් වැය කරලා මේ වගේ එකක් සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ බල්බ් දෙක ගැන ඔයගොල්ලන්ට දැන් අදහසක් එන්නේ නැති කියලා. ඉතින් එහෙමනම් අදත් සුපුරුදු පරිදි මම වීඩියෝ එක මේ විදිහට අවසන් කරනවා. ඉතින් ගිහිල්ලා එන්නම් අදට මගේ YouTube channel එක තවමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. මොකද මම වීඩියෝ එකක් දාපු ගාම ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් ඒ තුලින්. ඉතින් මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් comment එකක් දාන්න. ගිහිල්ලා එන්නම් අදට ඔයගොල්ලෝ සුළු දෙනාට සුබ දවසක්.